හැටියට සංවිධායක මණ්ඩලය ඉල්ලා සිටින්නේ. ඒ වගේම ඓතිහාසික පාදෙනිය රජමහා විහාරස්ථානයේ නායක හිමිපාණන් වහන්සේගේ අනුශාසකත්වයන් වගේම එගෙන්ම කුඹුක්වැවිය බුද්ධ හිමිපාණන් වහන්සේගේ අනුශාසකත්වයෙන් පවත්වනු ලබන ඒ එක්සිට් තරුණ කැල විසින් සංවිධානය කරනු ලබන ඒ ධර්ම දේශනාව මෙම ස්ථානයේදී පවත්වන්නට කටයුතු සූදානම් කරමින් තව ස්වල්ප මොහොතකින් උන්වහන්සේ මෙම ස්ථානයට වැඩම කිරීමෙන් අනතුරුව එම ධර්ම දේශනාව පවත්වන්නට කටයුතු සූදානම් කර තිබෙන්නේ. ආසියාවේ අතිවිශාලතම සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේ මෙම ස්ථානයේ ගොඩනගන්නට එදා 2023 වසරේ මැයි 31 වන දින මල්වතු නායක හිමිපාණන් වහන්සේගේ පින්බර සුරතින් සහ ගම් 14ක නියෝජිත මහත් මහත්මීන්ගේ දායක සභාවේ සියලු දෙනාගේ පින්බර සුරතින් මුල්ගල් තබලා, ඒ වගේම බුදුරුව සංවිධානය විසින් සියලු කටයුතු සූදානම් කරමින් අරුණ කෝගමුව මහත්මයාගේ.